ඔයත් මොබයිල් ෆෝන් එකකින් හරි කැමරාවකින් හරි ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන් යන කෙනෙක්ද? ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් කිහිපයකටම ෆොටෝස් අප්ලෝඩ් කරනවා නේද? මේ විදිහට මල්ටිපල් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වලට වෙන වෙනම ෆොටෝස් වීඩියෝස් අප්ලෝඩ් කරලා එපා වෙලා නේද? තනි ක්ලික් එකකින් මේ ෆොටෝස් වීඩියෝස් ඔක්කොම ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් හැම එකටම එකවර සබ්මිට් කරන්න පුළුවන් කියලා ඔයා දැනගෙන හිටියද? එහෙනම් ඒ කොහොමද? කතා කරමු අද අපි මැක්‍රෝ බඩී තුලින් ඒ ගැන. ඔයා දැනටමත් ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන කෙනෙක් නම් Shutterstock, Adobe Stock, Wirestock, Pond5, Dreamstime, ඩිපොසිට් ෆොටෝස් වගේ ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් කිහිපයකට ඔයා ෆොටෝස් අප්ලෝඩ් කරනවා. ඒත් ඔයාලා ඒව වෙන වෙනම නම් අප්ලෝඩ් කරන්නේ මේ වෙනකොට ඔයාලට ටිකක් එපා වෙලත් ඇති. ඒත් මෙහෙම වෙන වෙනම ෆොටෝස් අප්ලෝඩ් කරන්නේ නැතිව ටයිටල්, ඩිස්ක්‍රිප්ෂන්, කීවර්ඩ්ස් ඇඩ් කරලා ඒජන්සීස් කිහිපයකටම ෆොටෝස් එකවර අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒකට ඔයාලට සිද්ධ වෙනවා FTP ඇප් එකක් ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරන්න. ඒකේ නම තමයි Xpix. මේ Xpix ඇප් එක ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා කලින්. මේකට කීවර්ඩ්ස් ඇඩ් කරන්නේ කොහොමද, ටයිටල් ඩිස්ක්‍රිප්ෂන් ඇඩ් කරන්නේ කොහොමද කියන එක ඒ වීඩියෝ එකේ කතා කරලා තියෙනවා. ඒක ඔයාලා තාම බලලා නැත්නම් ඒ වීඩියෝ එකට අදාළ ලින්ක් එකත් මම මේ වීඩියෝ එකේ ඉහළින් දාන්නම්. ගිහින් බලන්න. ඔයා මුලින්ම FTP වලට අදාළව ඒ ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකේ host address එක, username එක, password එක වෙන වෙනම Excel sheet එකකට හරි Word sheet එකකට හරි copy paste කරගන්න වෙනවා. හරි දැන් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. අපි උදාහරණයකට Shutterstock එක ගමු. එතනදී ඔයාගේ Shutterstock එකේ contributor account එකට ගිහිල්ලා portfolio යටතේ තියෙන upload කියන section එකට යන්න ඕනේ. එතකොට පහලින් තියෙනවා upload lots of content කියලා එකක්. ඒක යටතේ try using FTPS කියලා. ඒකේ මේ learn more කියන එක select කරගන්න. එතකොට ඔයාලට login informations ටික යටතේ තියෙන මේ link එක එනවා. ඒක copy කරගන්න. ඒකේ එයාලා ඔයාලගේ username එක විදිහට ඔයාලගේ Shutterstock එකට log වෙන්න භාවිතා කරන email address එකයි password එක විදිහට Shutterstock එකට භාවිතා කරන password එකයි භාවිතා කරන්න කියලා තියෙනවා. දැන් මේ details ටික වෙනම Word හරි Excel sheet එකකට හරි columns වලට add කරගන්න ඕනේ. ඊළඟට අපි Adobe Stock එකට ගිහිල්ලා බැලුවොත් ඒකේ contributor account එකේ upload වලට ගියාම පහලින් තියෙනවා ඒ විදිහටම FTP වලට අදාළ links ටික. ඒකේ පහලින් තියෙන learn more කියන එක click කරන්න. එතකොට ඔයාට host link එක එනවා. user ID එකකුත් එනවා. පහලින් තියෙන generate password කියන එක click කරාම මේකේ password එකත් automatically generate කරලා දෙනවා. ඒ ටිකත් ඔයාලගේ කලින් Excel sheet එකටම add කරගන්න. Wirestock contributor account එකෙත් මේ විදිහටම upload කියන button එක click කරාම FTP යටතේ ඔයාට කලින් කියපු details ටික එනවා. නමුත් iStock වල නම් මේ විදිහට upload කරන්න අමාරුයි. deep meta කියලා වෙනම FTP method එකක් ඒකට භාවිතා කරන්න ඕනේ. මම නම් ඒ ක්‍රමය use කරන්නේ නැහැ. ඒ නිසා මම ඒ ගැන මෙතන කතා කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ ඔයා Xpix කියන app එක open කරලා ඒකට ඔයාට upload කරන්න ඕනේ photos හරි videos ටික හරි add කරලා keyword titles ටික add කරගන්න ඕනේ. ඊට පස්සේ submit කරන file ටික select කරලා ඊට ඉහළින් තියෙන upload කියන button එක press කරන්න. ඊට පස්සේ දකුණු අත පැත්තේ තියෙන මේ dots තුන tick කරන්න. එතකොට add new කියලා option එකක් එනවා. ඒක select කරන්න. ඊට පස්සේ මේ title කියලා තියෙන එකේ අදාළ stock photography agencies වෙන වෙනම select කරලා කලින් copy කරගත්ත details ටික මෙතෙන්ට add කරලා save කරගන්න. save කරන්න කලින් මේ දකුණු අත පැත්තේ තියෙන test connection කියන button එක press කරන්න. ටික වෙලාවකින් ඒක කොළ පාට වුණොත් connection එක establish වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට save කරගන්න පුළුවන්. මේ විදිහට ඔයා photos upload කරන agencies ඔක්කොගේම විස්තර මේකේ save කරගන්න. එකපාරක් මේ විදිහට save කරාම ඇති නැවත නැවත details enter කරන්න ඕනේ නැහැ ආයි upload කරද්දි. මේ විදිහට photography agencies ටික ඔක්කොම upload කරාට පස්සේ ඔයාට අප්ලෝඩ් කරන්න තියෙන ෆොටෝස් ටික හරි වීඩියෝස් ටික හරි සිලෙක්ට් කරලා මේ දකුණු අත පැත්තේ තියෙන host ටිකත් සිලෙක්ට් කරලා start upload කියන බටන් එක press කරන්න ඕනේ. එතකොට ටික වෙලාවකින් ෆොටෝස් ටික හරි වීඩියෝස් ටික හරි stock photography agency එකට automatically upload වෙනවා. ඉතින් මේ Xpix වලින් ඉස්සර නම් එකවර ෆොටෝස් ගොඩක් වීඩියෝස් ගොඩක් upload කරන්න දුන්නා. නමුත් දැන් ඒක 15කට limit කරලා තියෙනවා. ඊට වඩා upload කරන්න නම් pro version එක ගන්න වෙනවා. ඉතින් ඔයාලඟ ෆොටෝස් 60ක් විතර තියෙනවා නම් 4 පාරකට තමයි ඔයාලට Xpix හරහා ෆොටෝස් ටික අප්ලෝඩ් කරන්න වෙන්නේ. තව දෙයක් මෙහෙම ෆොටෝස් අප්ලෝඩ් කරා කියලා ඔටෝමැටිකලි ෆොටෝස් ටික සබ්මිට් වෙන්නේ නැහැ. ඔයාට ඒ ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වල contributor account වලට log වෙන්න වෙනවා. කැටගරි එක, country එක වගේ දේවල් ටිකක් manually select කරලා තමයි submit කරන්න වෙන්නේ. අනික ඔයාට Xpix app එක වෙනුවට Filezilla කියන app එකත් භාවිතා කරන්න පුළුවන්. ඒකෙත් ෆොටෝස් වීඩියෝස් මේ විදිහටම තමයි අප්ලෝඩ් කරන්න තියෙන්නේ.
මම නම් වැඩිපුරම භාවිතා කරන්නේ ෆයිල්සිලා ඇප් එකට වඩා Xpix කියන ඇප් එක. ඉතින් ඊළඟ පාර ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වලට ෆොටෝස් අප්ලෝඩ් කරද්දී ඔයා මේ ක්‍රමය පාවිච්චි කරලා බලන්න. ගොඩක්ම නොවුනත් යම් තාක් දුරකට ඔයාගේ වැඩ ටික පහසු කරගන්න මේ ක්‍රමය උපකාරී වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලා ස්ටොක් ෆොටෝග්‍රැෆි වලට කැමති, මැක්‍රෝ ෆොටෝග්‍රැෆි වලට කැමති, තාමත් මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් macro buddy මගේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් ටික් කරගෙන යන්න. ඔයාලට මේ පිළිබඳව යම් ගැටලුවක් තියෙනවා නම් හරි, තව විශේෂයෙන් කතා කර යුතු මාතෘකා මොනවා හරි තියෙනවා නම් හරි පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. මම අනිවාර්යයෙන්ම reply කරනවා. එහෙනම් අදට ගිහින් එන්න. ආයිබෝවන්.